පැත්ත පාලම් කොක්කු. තියෙන ඒවා ඇති එපා තව මන කුතු. දැනගෙනත් හොයා වෙන වන මටු දෙපාරක් නොහිත පාරේ නිදි කරවන්න හුතෝ තද සුළං එන්නේ වදා කුණාටු හමන්නයි. ඒ කුණාටුව සෙල්ලමටම හමන්නයි. ලියන්න ෆෝම් එන්නේ හිතුන ගමන්ම ඉන්නේ ගේමයි සල්ලි සැපයි බැලන්ස් කරන ගමන්මයි. රැක්කා මිසක් නෑ මකාගෙන ගුණ මරාගෙන නෙමෙයි ආවේ කාගෙන කුණ. එනවනම් දාගෙන උණ ගිහින් ගහගෙන එන මුලින් කොටසල්ල කුණ. වචන ස්ටෆ් ආව ගන්න ටූල්ස් තොග විතරයි පේලි මම දෙන්නේ ලූස්. කවුද ගේමෙන් පිට ගිහිල්ලා කඩන්නේ රූල්ස්? උන්ගේ අත පය හතර කඩන්න මූස් පාටා. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. උඹලා දෙපළයි මගේ උන්න වෙනයි පද මරන්න මරන්න යන්නේ මම රයි. මම බැස්සම සෙල්ලම ඇත්ත දැන් දෙතරයි එපා දිබ ලෝක අස්ස මම අපාය තමයි. මගේ වර්ගෙ මං විතරයි ඉන්නේ වරන් අර ඔල කැරියෙක් මුලට මුල වරෙන් අර බොස කැරලි බෝඩරේ මම මතක් කරම් මගේ පදම් මරයි තොපේ පරම්පරා. ඇයි වෙන්න බෑනේ මං වගේ මං වගේ මං වගේ මං වගේ මගේ වර්ගෙ මං අගේ මං අගේ මං අගේ මං අගේ. උන්ට බැරි දේවල් අපි බං කරන්න ඕන උන් වලලන්න ඕන ගොකේ වලසන්න ඕන. අපි එනවා දැක ගම උන්ගේ උන් අඩන්න ඕන. කිපන් කිප කාගේ අත පයද කඩන්න ඕන. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. මගේ වර්ගෙම විතරයි නවතින්නේ කොහොම සෙල්ලම දිනලයි. මං කර්මෙ අත් විදලයි මිනිස්සු ආශ්‍රය කරන්නේ මැනලයි. මගේ වර්ගෙ මං විතරයි හොයාගත්තේ ධර්මෙ මං හිතලයි. මගේ හර්දෙන සිතල මං ලුසිෆර් ස්වර්ගෙනු පිටදයි. උඹ මට කැරිය වුණොත් ඉවරයි පෘථුවි ගර්භෙට දිරවයි. මං කරන්නේ ප්‍රාර්ථනා නිවනයි. උඹ තම සර්වංගේ පිනවයි. ආව මරණ තර්ජන ගර්ජන කරන්න අමාරුයි මට කරදර. මේකේ අයියලා ගානවා චර්බර අපිට තකඩ හොර හොත බර බර මං නිදාගෙන ඉදි කොට දානවා සිදි මං වඩාගෙන ගිහින් දෙන පායට පිලි මට කෙරෙක් නෙමෙයි ගැව්වට නායට පිටි මගේ මූණට වරන් අවසානයක්. ඉතින් මම පාලනය කරන දේ පාලන නැති චාඩ චරිත නම් දෙපාරකින් ඇති. මට ඕන කැරියෝ මේක අහගෙන ඇති මේක අහගෙන කනේ ඇඟිලි ගහගෙන ඇති..